සයුරේ ගැඹුරුදියේ ගෙවන ජීවිතේ සන්තාපේ සෝකතැවුල් නැහැ අපේ සිතේ සම්පත් සොයාලා ඔරුවේ නැගීලා අපි බෙරල බලා පදිමු යාළුවේ එහෙම මේ මුහුදයි මේ දීවර කර්මාන්තයේ අතර පුදුමාකාර බැඳීමක් තියෙන්නේ ITN cook with fun හැමදාම වෙනස් තැනකට මේ අපේ රටේ බොහොම ලස්සන තැනකට අපි හැමදාම ඔබව අරගෙන යනවා සතියන්තේ වින්දනීය අඩ හොරාව cook with fun අද ඇවිල්ලා ඉන්නේ හරියටම කියනවනම් වාද්දුව වෙරළ තීරයට මේ ඉන්නේ මහා මොහොතට ගිහිල්ලා ඈ අපේ ආහාර රසවත් කරන්න මාළු අරගෙන ගොඩට ඇවිල්ලා ඉන්න අපේ දීවර ජනතාව ඉතින් අපි විශේෂයෙන්ම ITN cook with fun එකේ හැමදාම මාළු වර්ග ඩෙවල් දානවා ඉස්සෝ හදනවා කැම ජාති හදනවා ඕගොල්ලෝ තමයි ඒවා අපිට ගෙනලා දෙන්නේ ඉතින් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔබට යෝධ ශක්තිය යෝධ බල හයිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මුහුදට ගිහිල්ලා අරගෙන එන මේ රසවත් දේවල් වෙනුවෙන් අපේ දීවර ජනතාවට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන්ට ජය වේවා කියලා අපි එමනම් සතියන්තේ වින්දනීය අඩ හොරාව ITN cook with fun අද වාද්දුව Saffron Beach Restaurant එකට ඇවිල්ලා ඉන්නේ එන්න මාත් එක්ක බොහෝ වෙලාවට හැමෝම ලේසියට තෝරගන්නේ එකම දෙයක් කරන්න. හැබැයි ලෝකෙ වෙනස් විදිහට හිතන මිනිස්සු හැමදාම වෙනසක් කරමින් ඉස්සරහට යනවා. ජයග්‍රහණය ලැබනවා. ඒක හරියට වැස්ස වෙලාවට හැමෝම කුරුල්ලෝ හෙවණක් හොයාගෙන යනකොට වලාකුළු වලට ඉහළින් පියාඹන රාජාලියගේ කතාව වගේ. එහෙමනම් අපි මේ සූදානම් වෙන්නේ ඒ වෙනස් විදිහේදී පටන් ගන්න. මේ තමයි සතියන්තේ වින්දනීය අඩ හොරාව ITN cook with fun. අද අපි ඇවිල්ලා ඉන්නේ වාද්දුව බොහොම සුන්දර තැනක් වෙරළ අසබඩ
අපි ලන්ස් තියෙන්නේ මේ අපි කලින් සකසා ගත්ත චිකන් ටික අපි චිකන් ස්වල්පයක් සියම් විදිහකට මේ යාගේ අර වේලුණු ස්වභාවය වේලුණු ස්වභාවය ඒ වගේ මෙයාගේ සීතල ස්වභාවය අපි හේතුව දැන් මෙයා සීතලට එක්කරත් මෙයාගේ රසය වෙනසක් වෙනවා ඒ වගේම අපි අර ටොස් කරගත්ත ඒ ෆ්ලේවර් එක මෙයාට දෙන්න ඇති වෙනවා ඒක වලක්ව ගන්න තමයි අසංගා අපි දැන් යාව උණුවත් වේලා සියම් මේ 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 තෙතමනියත් එක්ක මෙයා අතර සම්බන්ධයක් ඇති කරනවා සම්බන්ධයක් ඇති වෙනවා මිත්‍ර වෙනවා දැන් අපි ඊළඟට කරන්නේ අපේ දැන් අපි ක්‍රීම් එක තමයි දැන් හදා ගන්න යන්නේ ෂෙෆ් මේ ක්‍රීම් එක දැන් එකතු කරන්න හදන්නේ එකතු කරන්න හදන්නේ මට හිතෙන විදිහට මේකේ මැජික් එක තියෙන්නේ මේ ක්‍රීම් එකේ එහෙමයි අසං ෂෙෆ් දැන් මේ මික්ස් එක මේ කිරි එක මේක කොහොමද ඉල්ලන්න ඕනේ වෙළඳ පොලේ ගිහිල්ලා වෙළඳ පොලේ මේක විපින් ක්‍රීම් කියන නාමයෙන් හඳුන්වන්නේ විපින් ක්‍රීම් මේක ඇවිල්ලා මේ සීනි නැති එක සීනි අපි sugar free sugar free එක තමයි අපි ඉල්ලන්න ඕනේ ඒ වගේම කහමද දෙකක් මේකට එකතු කරනවා එකතු කරනවා අහහ ඒ වගේම සම්පූර්ණ බිත්තර දෙකක් ඒ වගේම නැවත් ලුණු අපි මේකට එකතු කර ගන්නවා අපි ලුණු ගොඩක් භාවිතයට ගන්න නැහැ සංග අපි ඒක පාරිභෝගිකයන්ගේ ඒ කියන්නේ ඉල්ලීම මත තමයි අපි ඒක කරන්නේ වගේ ගම්මිරිස් ස්වල්පයක් නැවත ඒක තමන් තමන්ට ඇති ප්‍රමාණයට තමන්ට ඇති කියලා ඉතන ප්‍රමාණයට මේ දේවල් දා ගන්න පුළුවන් පුළුවන් දැන් මේ ඔක්කොම එකතු කර ගන්න ඊට පස්සේ මේක කලවම් කරන්න මම හිතන්නේ මේක තමයි ඕනේ. එහෙමයි. දැන් ඔබට පේනදී අසංග දැන් මේක රන්වන් පාටට අපිට මේකේ හොඳ ප්‍රමිතියට ඇවිල්ලා තියෙනවා. පේනෝ විතරක් නෙවෙයි, ගෙදර ඉන්න අයට නම් පොඩ්ඩක් දුක හිතේ සමහර වෙලාවට මේ සුවඳත් මට දැනෙනවා දැන්. එහෙමයි. දැන් අපි දැන් එක දැන් මේ අවස්ථාවත් අපිට වැදගත්. බිත්තර එක අපි මේක බොහොම ඒ කියන්නේ මේක ගොඩක්ම අපි බීට් කරගන්න හේතුව මේකේ තියෙන අර තික්නස් එක ඒ ඝනත්වය මේකට අවශ්‍යයි. ඒ කියන්නේ මේක පෙනේන තුරු හදන්නේ නැහැ. නෑ නෑ. ඒ වගේ මේ වගේ ඔබට පේන ඇති මේ වගේ නවීන උප
පුළුවන් මෙහෙට આવත් පුළුවන් හැබැයි ඊටම අඩුවෙන් රස විඳින්න ලැබෙන්නේ අපි යනවා පුංචි විරාමයකට ගිහිල්ලා ඇවිල්ලා මොකද්ද හදන විදිය කියලා ඊළඟට අපි හදනවා pink sauce with macaroni අපි යනවා එහෙනම් පුංචි විරාමයකට විරාමයෙන් අනතුරුව විශේෂයෙන්ම කියන්න ඕනේ ජෙෆ් අපි ඉන්න පරිසරය බොහොම සුන්දර තැනක් මුහුදු වෙරළ අසබඩ මුහුදේ සද්දේ ඇහෙනවා හරිම සුන්දර තැනක් ඉන්නේ ඔබ ඉදින් නිතරම මෙතන ඉන්නේ ඔබට ඒක වටිනාකමක් නැති වෙන්නත් පුළුවන් සමහර වෙලාවට අර නිතර දකින්න කුකුලගේ කර්මලේ සුදුයි සුදුයි හොඳයි ජෙෆ් අපි එහෙනම් ඊළඟ පියවරට යන්න ඔව් අසංග ඇත්තටම සන්තෝසයි දැන් අපි ඊළඟට පටන් ගන්න යන්නේ pink sauce with macaroni කියන ඩිෂ් එක ඒක අපි අපි ළඟ තියෙනවා ඒකට භාවිතා කරන්නේ සීනියර් එළියාගත් සුදු ලුණු එවාගෙම ලුණු ඒ වගේම අපිට ක්‍රීම් තියෙනවා ඒ වගේම අපි සාදාගත් කොන් කසේ කියන්නේ ටොමැටෝ අපි බ්ලාන්ච් කරලා කියන්නේ අර සිවිය වගේ එක අයින් කරලා අපි බ්ලෙන්ඩ් කරලා අරගත්ත ටොමැටෝ එක තමයි මේ තියෙන්නේ දැන් අපි ඊට අමතරව ගම්බිරිස් ලුණු ඒ අවශ්‍ය ගම්බිරිස් ලුණු අවශ්‍ය තියෙනවා ඒ විදිහටම දැන් අර මේක හරි පහසුයි අසංග දැන් මේ ඩිෂ් එක හදාගන්න හරි පහසුයි මේක ගොඩක් ළමයි ප්‍රිය කරන කෑමක් ඒ කියන්නේ මං වගේ ගෙදර ඉන්න පිරිමි අයටත් මේක කරන්න පුළුවන් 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 දැන් ඉතින් ජෙෆ් නේ කරන්නේ මේ ඔව් මේක දැන් හොඳින් බලාගන්න මම මේක සකසන විදිය මුලින්ම ඒ ඔලිව් ඔයිල් තමයි මේකටත් මතක ඇතුළුම කියන්නේ මේ නාන් ස්ටික් නාන් ස්ටික් භාජනයක් තමයි භාවිතා කරන්න ඕනේ අපිට කලින් පෑන් එක රත් වෙච්ච නිසා දැන් වැඩේට ලේසි. අපි මේකටත් සුදු ලුණු වලින්මද පටන් ගන්න? ඔව් සුදු ලුණු වලින්මයි. අසංග අපි හැම කෑමකටම සුදු ලුණු එකතු කරන හේතුවක් තියෙනවා. ඔව්. ඒක ඇවිල්ලා අපි කෑම රුචිය වඩව ගන්න එක පළමු වෙන එක. ඒ වගේම හොඳ සෞඛ්‍ය ආරක්ෂාවක් තියෙනවා. එතකොට මේකේ අපේ මුතුන් මිත්තන්ගේ මතයක් තියෙනවා මේක වාත රෝග සමනය කරනවා කියලා. ඉතින් මේ අපේ ආහාර එකතු කරගන්න එකට හේතුවක් ඇතුව තමයි අපි ආහාර වලට මේ දේවල් එකතු කරගන්නේ විශේෂයෙන්ම හොයලා බැලුවොත් එහෙම සුදු ලුණු වල ಗುಣ අර පොඩි කාලේ මේ ගමේ ගෙවල් වල සුදු ලුණු අර උණු අලු පල්ලේ දාලා කන්න එහෙම දෙනවා දරුවන්ට ඉතාලම හොඳයි කියලා එහෙමයි ඉතින් ඒ නිසා අපිට පස්ත ටික අවශ්‍ය වෙනවා හොඳයි ඉතින් ඒක අපි නැවතත් උණුකනේ සුදු ලුණුයි ලුණුයි පමණයි දැම්මේ ඔව් ඒක රන්වන් පැහැයෙන් මේ විදිහට වැදෙනවා හැබැයි මේ විදිහට උණු වතුරට අපි එකතු කරගන්න ඕනේ එකතු කරගන්න ඕනේ පස්ස ටික එහෙම නැත්තම් මේක මේ වටින දේවල් ටික හරියට එකතු වෙන්නේ නැහැ මේකට කලවම් වෙන්නේ නැහැ අන්න හරි යාගේ අර මේක හරියට අර වේලිච්ච ඉරටු නවන්න බෑ අමු ඉරටු නවනවා වගේ මේකට කිසියම් ක්‍රමවේදයක් මේ එකට මුහු කරන්න ඕනේ කුකින් ටෙක්නික්ස් කියලා කියනවා අපි ඒවා භාවිත නොකරත් අපිට ඒ අවශ්‍ය කරන විදියට ඒ ආහාරය සකසා ගන්න අමාරුයි. අපි එහෙනම් පරිසරයෙන්ම නෙලාගත්ත දැන් අපි පරිසරයෙන්ම ගත්ත දේවල් එකතු කරන්නේ මේ කෑමට. මොකද නැත්තම් අර එකට එක ගැට ගෙහිලා එලිලා චප්ප වෙලා එහෙම දැන් ඔන්න අපි ක්‍රීම් ටික එකතු කර ගන්නවා. ඒ වගේම මේ ආහාර වේල අපේ ලංකාවේ ඉන්න ඔය සීනි තියන අයට ඔව් විශේෂයෙන් කියන්න ඕනේ මොකද අපි මේ පාවිච්චි කරේ sugar free එකක් sugar free yes ඒ වගේම gastritis අයට දැන් ඔය gastritis කියන කතාව හැමතිස්සෙම අපි කියනවනේ අපි ඉතාලම කාර්යබහුලයි අද දවල්ට කන්න බැරුව ගියා උදේට කන්න බැරුව ගියා රෑට කන්න බැරුව ගියා ඔව් සමහර වෙලාවට කියනව නේද මේ හැමදේම කරන්නේ රැකියාවක් කරන්නේ මහන්සි වෙන්නේ අපේ ප්‍රධාන අවශ්‍යතාවය ආහාර සපයා ගන්න කියලා ඔව් තව අසංග තව එකක් දැන් අපි මේ පස්ටා එක අපිට කලින් මේක උයලා අපිට අධිශීතකරණේ මෙයාව ගබඩා කරලා තියන්න පුළුවන් ඒ කියන්නේ හදිස්සි අවශ්‍යතාවයකදී ගන්න පුළුවන් ගන්න පුළුවන් උදේට උනත් මේක හදන්න පුළුවන් හරිම ලේසි හරිම ලේසි මොකද ඔබේ දරුවා පාසල් ගියාම සාමාන්‍යයෙන් එදිනෙදා හදන කෑම එක ආපහු රිටර්න් අරන් එනවා නම් එදට මෙන්න දරුවා වඩගින්නේ තියන්න නැතුව දැන් ඔබට හිතෙනවා නම් මේක දැන් අර ඝනත්වය වැඩි කියලා අපිට නැවත වතාවක් මෙයාට අපි ඔයිලි ඔයිල් කොච්චර එකතු කරත් ප්‍රශ්නයක් නැහැ දැන් අපි යන්නේ ආහාර වේල පිළිගන්වන්න මම දන්නවා දැන් චෙෆ්ට ඊළඟට මොකක්ද ඕනේ කියලා ඕනේ කරන්නේ ප්ලේට් එකක් දැන් අම්මට තාත්තට කියන්න ඕනේ අද ITN cook with fun එකේ අර
නාමල් චෙෆ් අංකල් හදපු මේ කෑම එක හදන්න බඩු ටික ගෙදරින් ගෙනත් දෙන්න කියලා. එතකොට පොඩි පොඩි කට්ටිය දරුවෝ ටිකත් එකතු වෙලා මේකට ඒගොල්ලෝ උදව් කරනවා. පුංචි කාලේ ඉඳන්ම මේක පුරුද්දක් බවට ආසාවක් බවට පත් වුණාම ඒගොල්ලෝ යම් දවසක කියයි මම නම් මුලින්ම කෑමට අත තිබ්බේ ITN cook with fun එකේ අර නාමල් චෙෆ් අංකල් හදපු කෑම තමයි මුලින්ම හැදුවේ. හොඳයි මම හිතන්නේ ITN cook with fun අපි කෑමක් හදන විදිහට එහා ගියපු වැඩසටහනක් විශේෂයෙන්ම අපේ නිෂ්පාදකතුමත් හැමතිස්සෙම බලාපොරොත්තු වෙන්නේ අපි අමතර යමක් දෙනෝනේ වැඩිපුර යමක් දෙනෝනේ. ඒක තමයි අපේ ප්‍රධාන පරමාර්ථය බලාපොරොත්තු වෙන්නේ. චෙෆ් නාමල් අරුණසිරි විශේෂයෙන්ම ෂෙෆ්‍රෝන් බීච් හෝටලේ අපි සියලුම කාර්ය මණ්ඩලයේ සභාපතිතුමා කළමනාකාරතුමන්ලා සියලු දෙනා මේකට උදව් කරා උපයෝගී වුණා මේ කටයුත්ත සාර්ථක කරගන්න. මම හිතන්නේ චෙෆ් නාමල් අරුණසිරිගේ ජීවිතය අද අමතකර වෙන දවසක් බවට පත් වෙනවා. ඔබට දැනෙච්ච හැඟීම ඉතාම කෙටියෙන් කියන්න අවසන් කරන්න කලින් සූපවේදියෙක් වෙන එකත් ලේසි පාසු වැඩක් නෙමෙයි. ඔව් ඇත්තටම අසංග බොහොම සන්තෝෂ අභාගයේ ප්‍රවීණෙක් එක්ක මේ වැඩසටහන මට අද තමගේ ජීවිතය අත විශේෂ දවසක් වෙනවා. සූපවේදියෙක් වෙන්න ගොඩක් කැපකිරීම අවශ්‍යයි. සමහර වෙලාවකට මම ඒකට කතන්දරයක් කියන්නම් අසංගවාට. මම හිල්ටන් හෝටලේ අබුදාබි සේවය කරන කාලේ විදේශිකයෙක් يعني එංගලන්තේ පදිංචි එයාත් මගේ තනතුරේ මෙක් කෙනෙක්. අපි එදා ගොඩක් වැඩ අධික දවසක්. එතකොට මගේ සංගය ආවිල්ලා මට කියනවා එයා ගොඩක් දුරට මම වැඩ අධික වෙලාවේ යා මාව තනි කරලා යන්නේ මගේ සහායට ඉන්නවා. ඉතින් මේ අවස්ථාව බොහොම දුක්බර අවස්ථාවක්. ඉතින් අප සංවේදී. සංවේදී අවස්ථාවක්. එයා ඇවිල්ලා මගෙන් අහනවා මට චෙෆ් 4 o'clock يعني මට 4ට මට යන්න පුළුවන්ද කියලා. මම එයා දිහා බලනවා පුදුමයෙන් වගේ. මොකද එයා එහෙම වෙලාසනින් යන කෙනෙක් නෙමෙයි. එතෙන්දි මම එයාට අහනවා ඇහුවම එයා කියනවා no worry මම යන්නේ I want to go for the prayer කියලා. මම ස්පෙෂල් ප්‍රේ එකක් තියෙනවා. ඒ අවස්ථාව ඇත්තටම මට හරි දුක්බරයි. ශෝචනීය අවස්ථාවක්. එයා කියනවා එයාගේ Today I have my mother funeral. කියන්නේ අම්මගේ ආදාහනයේ වෙලාව එයා ගිහිල්ලා ප්‍රේ කරනවා. එතකොට එයාගේ අම්මගේ ආදාහනයටත් සහභාගී වෙන්නේ අසංග. ඒ තරම් ඔබ කියන්නේ මේ රැකියාව වෙනුවෙන් කරන කැපකිරීම. පැහැදිලිවම. මේකට ඒ වගේ කැපකිරීමක් කියක් කරන්න ඕනේ. එයා කියන්නේ එතකොට එයා මව අපහසුතාවයට පත් කරේ නැහැ. උදේ ඉඳන් මේක හඳවගෙන ඉඳලා අන්තිම මොහොතේ තමයි කියන්නේ. මෙහෙ සාමාන්‍ය ස්වරූපය නම් මම යන්න ඕනේ හතරට මම යන්න ඕනේ හතරට ඒක තමයි. හැබැයි මේ වෘත්තිමය භාවය ඔබ කියන්නේ වෘත්තිය කියන එක අංක 1 රාජකාරිය දේවකාරිය කියලා කියන්නේත් ඒකටයි. ඒ රාජකාරියේ මං හිතන්නේ අද උප්පරිමයට ඇවිල්ලා ඔබ දන්න සියලු ශිල්පයන් අපි කියලා දුන්නා. ලෝකෙ පුරා විසිරීලා පැතිරීලා අපිත් එක්ක ඉන්න ඒකට ඒකට අසංග මම තවත් දෙයක් එකතු කරනවා. මනුස්සයන්ගේ ජීවිතයේ සම්දිස්ථාන තුනක් තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් අපි අසනීපයක් වුණාම ඉස්පිරිතාලෙට යන්න කැමැත්තෙන්ද නෑ. එතකොට අපි මැරුණාම ප්‍රේමන් ළඟට ඥාති අරන් යන්න කැමැත්තෙන්ද නෑ. එහෙමනම් අපි ජීවිතේ සන්තෝෂයෙන් යන තැන තමයි හෝටලයකට. අපිට හොඳ ආහාර ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේ අපේ ප්‍රශ්න අපි ඉස්මතු කරලා මේ පාරිභෝගිකයා වෙනුවෙන් අපි ලොකු කැපකිරීමක් කරන්න ඕනේ මේ වෘත්තිය. අන්න ඒක තමයි මම කියන්නේ. මම හිතන්නේ අපේ චෙෆ් නාමල් තවත් කෙනෙක් නොවි වෙනස් කෙනෙක් වෙන්න අලුත් දේවල් කරන කෙනෙක් වෙන්න කියන ප්‍රාර්ථනාව බලාපොරොත්තු අපිට දුන්නා. එහෙනම් අපි ආයෙත් ලබන සතියේ හමු වෙන බලාපොරොත්තු වෙන සමුගෙන යනවා. සතියන්තේ වින්දනීය අඩහෝරාව ITN Cook with Fun.